හායි ගයිස්, කොහොමද? මම ලක්ෂාන් ටෙච්. මේ මගේ channel එකෙන් එන පළවෙනි වීඩියෝ එක. ඉතින් ගයිස්, අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ YouTube channel එකක් 20 26ටත් හරියන විදිහට හදන විදියයි. ඉතින් ගයිස්, මගේ වීඩියෝ එක ඉවරනකම් බලලා වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මං ඉස්සරහටත් දෙන වීඩියෝ බලන්න subscribe කරලා සෙට් වෙන්න. එහෙනම් අපි යමු අද අපේ වීඩියෝ එකට. Okay, let's go. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම Gmail account එකක් හදාගෙන ඉන්න ඕනි. මං හිතනවා ඒක මම ඔයාලට කියලා දෙන්න ඕනේ නෑ කියලා. මොකද මේ වෙද්දි ඕනි පොඩි ළමෙක් පවා දන්නවා Gmail account එකක් හදන විදිය. ඊට පස්සේ ඔයාලා YouTube එකට ගිහින් ඒ mail එකෙන් YouTube එකට log වෙන්න ඕනි. හරි guys, ඔයාලා YouTube එකට log වුණාට පස්සේ මෙතන තියෙනවා log වෙච්ච mail එක. ඊට පස්සේ ඔයාලා මෙතන තියෙනවා YouTube Studio කියන එක. YouTube Studio කියන එකට යන්න. YouTube Studio එකට ගියාට පස්සේ guys මෙතන තියෙනවා customization කියලා option එකක්. ඒකට යන්න. ඒකට ගිහිල්ලා guys අපි ඉස්සෙල්ලාම channel එකට නමක් දාමු. මං ඉතින් මෙතනට දානවා මගේ channel එකේ නම Hashtag Gaming කියලා. ඔයාලත් ඔයාලගේ channel එකට දාන නම මෙතනට දාන්න. ඊට පස්සේ guys මෙතන තියෙනවා handle කියලා එකක්. ඔයාලා handle එක ඇඩ් කරන්න. ඒක හරි නම් මේ දකුණු පැත්තෙන් පොඩි හරි කියලා ටික් එකක් වැටෙනවා. ඊට පස්සේ guys මෙතන ඔයා ඉස්සෙල්ලාම බැනර් එකක් ඇඩ් කරගන්න. ඔයාගේ channel එකට දාන බැනර් එක. ඒක අනිවාර්යෙන් guys MB 6ට වැඩි අඩු වෙන්න ඕනි. අනික ප්‍රොෆයිල් පික්චර් එකත් ඇඩ් කරද්දි guys මේ අනිවාර්යෙන් MB 4ට වැඩි අඩු පික්චර් එකක් ඇඩ් කරන්න ඕනි, නැත්නම් ඇඩ් කරන්න දෙන්නේ නෑ. හරි guys අපි ඒකත් ඇඩ් කරා. ඇඩ් කරලා පල්ලෙහාට ගියාට පස්සේ guys මේ මෙතන තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් කියලා එකක්. මෙතෙන්දි ඔයා දාන්න ඕනේ ඔයාගේ channel එකේ about එක. කියන්නේ ඔයාගේ channel එකේ මොන content ද කරන්නේ, ඔයා ගැන විස්තරයක්, channel එක ගැන විස්තරයක්, ඒ වගේ මොකක් හරි ඩීටේල් එකක් දාන්න guys. මම මෙතන දැන් දානවා hi I'm hashtag gaming කියලා. ඔයාට මෙතන අකුරු 1000ක ඕනි තරම් about එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ guys මෙතන තියෙනවා ඔයාගේ channel URL එක. එතනින් පල්ලෙහාට ගියාට පස්සේ guys මෙතන ඔයා contact info එකේ contact කරගන්න පුළුවන් email address එකක් දාන්න. ඒ කියන්නේ ඔයා channel එක හදපු mail එක නෙවෙයි, ඔයාගේ personal එක හරි ඔයාව contact කරගන්න පුළුවන් mail එකක් ඇඩ් කරගන්න. මම මෙතන මගේ personal mail එක ඇඩ් කරගන්නවා දැන්ට. ඒකත් ඉවර වුණාට පස්සේ guys මෙතන යට අප්ලෝඩ් කිය වෝටර්මාර්ක් එකක් දාන්න පුළුවන්. ඔයාලා මේක අප්ලෝඩ් කරාට පස්සේ ඔයාලට මේක වීඩියෝ එකේ මුල අග හරි ඔයාලට කැමති තැනින් කස්ටම් කරලා ඇඩ් කරගන්න පුළුවන්. මේක ඇඩ් කරාට පස්සේ guys මේ වීඩියෝ එකේදී ඔයා ඇඩ් කරන තැන අනුව ඕකේ එනවා. ඕකේ වුණාට පස්සේ සබ්ස්ක්‍රයිබ් කරන්න එකක් එනවා. ඒ ටිකත් ඉවර වුණාට පස්සේ guys මෙන්න එතන උඩ තියෙනවා පබ්ලිෂ් කියලා එකක්. ඔයා ඊට පස්සේ ඒක ඔබලා channel එක පබ්ලිෂ් කරගන්න. දැන් channel එක පබ්ලිෂ් වෙන ගමන් තියෙන guys මෙතන පේනවා ඇති ඔයාලට පොඩි ඉරි කෑල්ලක් යනවා එහාට. ඒ කියන්නේ channel එක පබ්ලිෂ් වෙන ගමන්. ඔන්න guys channel එක පබ්ලිෂ් වෙලා ඉවරයි. මෙතන එනවා පොඩි මැසේජ් එකක් your channel publish කියලා. ඊට පස්සේ අපි යන් අපේ channel එක බලන්න පොඩ්ඩක්. මෙතෙන්ට ඔයාලා ගිහිල්ලා view channel වලට ගියාට පස්සේ ඔයාගේ channel එක පෙන්වන්න පුළුවන්. මේ තියෙන්නේ guys අපි දැන් හදාගත්තු මං ඔයාලට එක්සැම්පල් එකක් විදිහට මේ වීඩියෝ එක හදන්න හදපු channel එක. ඔයාලත් ඔයාගේ channel එක මේ වගේ හදන්න. ඊට පස්සේ අපි ආයෙත් guys YouTube Studio එකට verify ටික කරගන්න. YouTube Studio ගිහිල්ලා පල්ලෙහාම තියෙනවා setting කියලා එකක්. ඒ setting එකට යන්න. එතන තියෙනවා guys මෙතන currency එක තෝරන්න. ඔයා USD ම තියන්න. ඊට පස්සේ guys ඔයා country එක තෝරන්න වෙනවා. මෙතන ඔයා ශ්‍රී ලංකා ඔඩියන්ස් එක ටාගට් කරලා නම් කරන්නේ ඔයා ශ්‍රී ලංකා දාන්න. නැත්තම් වෙන රටක් නම් වෙන රටක් දාන්න guys. ඊට පස්සේ මෙතන keyword add කරන්න දාන්න. මෙතන keyword දාන්න ඔයාගේ channel එකට අනුව ඔයා gaming කරනවා නම් live stream gaming කරනවා නම් මොන හරි දැන් මං gaming හින්දා education කරනවා education ඒ වගේ මොන හරි මං දැන් මෙතන gaming කරන හින්දා මං දානවා gaming live gaming ඒ වගේ ටිකක් දානවා පොඩි example එකක් විදියට. ඊට පස්සේ ඇඩ්වාන්ස් සෙටින් එකට ගියාට පස්සේ guys මෙතෙන්දි ඔයාලට අවුරුදු 18ට අඩු අයටද වීඩියෝ හදන්නේ ඔයා වැඩි අයටද වීඩියෝ හදන්නේ කියලා සෙලෙක්ට් කරන්න පුළුවන්. මෙතනින් guys මං දානවා තර්ඩ් ඔප්ෂන් එක. ඒකෙන් ඔයාට ඒ වීඩියෝ එක දාද්දි කැමති එකක් තෝරලා කැමති එකත් සෙලෙක්ට් කරලා දාන්න පුළුවන්. 18 වැඩිද අඩුද කියලා. ඊට පස්සේ guys මෙතන තියෙනවා ෆෝන් නම්බර් එක වෙරිෆිකේෂන් කරන්න. මේක ඔයා අනිවාර්යෙන්ම කරන්න ඕන දෙයක්. මේක කරොත් තමයි ඔයාට thumbnail එකක් ඇඩ් කරගන්න පුළුවන්. තව මිනිත්තු 15ට වැඩි වීඩියෝ එකක් දාන්න පුළුවන්. ලයිව් ස්ට්‍රීම් කරන්න පුළුවන් මේ ෆෝන් නම්බර් එක වෙරිෆිකේෂන් කරොත් විතරයි. ඊට පස්සේ මෙතන යට තියෙනවා guys advanced features කියලා එකක්. ඔයා ඒකට ගිහිල්ලා මෙතන දෙන්න ID verification එකක් කරන්න ඕනේ. එක්ක ඔයාගේ වීඩියෝ වෙරිෆිකේෂන් එක නැත්නම් චැනල් හිස්ටරි එකෙන් වෙරිෆිකේෂන් එකක් කරන්න ඕනේ. එහෙම කරොත් තමයි ඔයාට ලයිව් ස්ට්‍රීම් ඩේලි දාන්න පුළුවන්, ෂෝට් ඩේලි දාන්න පුළුවන්, වීඩියෝස් ඩේලි දාන්න පුළුවන්, මොනිටයිසේෂන් ඔන් කරන් ඇප්ලයි කරන්න පුළුවන් වෙරිෆිකේෂන් එක කරොත් විතරයි guys. ඒ ඔක්කොම ගා කියන්නේ දැන් ඉතින් අපේ චැනල් එක හැදිලා ඉවරයි. ඔයා මෙතෙන්ට ගිහිල්ලා සේව් දෙන්න. සේව් දුන්නාට පස්සේ guys ඔන්න දැන් අපේ චැනල් එක බලා ගන්න පුළුවන්. Astec Gaming කියලා. ඔයාලත් මේ විදිහට ඔයාගේ චැනල් එක හදලා වෙරිෆිකේෂන් කරගන්න. මොනවා හරි ප්‍රශ්නයක් තිබ්බොත් යටින් කමෙන්ට් එකක් දාන්න, මං අනිවාර්යෙන් රිප්ලයි කරන්නම්. හරි ගයිස්, ඔන්න අද අපේ වීඩියෝ ඉවරයි. මං ඉස්සරහට අලුත් වීඩියෝ ටිකක් ගේන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා. මා එක්ක සෙට් වෙලා ඉන්න. අදට මං ගිහින් එන්නම්. බයි.